එන්න සර්. මොනාද බැලුවේ? මට පීසා එකක් දෙන්න. සර් එහෙනම් චුට්ටක් ඉඳගෙන ඉන්නකෝ. ඕකේ. අම්මට සිරි කාලෙකින් ජය මොකද මේ පැත්තේ? ආ හෙලෝ සිරි මොකද වෙන්නේ? මචං ජය උඹ ගොඩ කාලෙකින් නේ හම්බුනේ. කවද්ද ලංකාවට ආවේ? ආ මම දැන් ඇවිල්ලා ටික දවසක් වෙනවා. මම චුට්ටක් බිස්නස් වැඩ ටිකක් බලා ගන්න ආවේ. ආහ් ඉතින් මොකෝ වෙන්නේ මේ දවස්වල? එහෙම විශේෂ දෙයක් නම් නෑ. කොහෙද දැන් ඔයා වැඩ කරන්නේ? ඔයාගේ විශේෂ මොකුත් එහෙම නැද්ද? ආ මම නම් පොඩි වැඩක් පටන් ගත්තා. මොකක්ද පටන් ගත්ත වැඩේ? මම මේ දවස්වල පොඩි විද්‍යාත්මක පරීක්ෂණයක් කරනවා. ඒ මොකක්ද ඒ? මම මේ ඔක්සිජන් කාබන් ඩයොක්සයිඩ් වලට පරිවර්තනය කරන්න පොඩි පර්යේෂණයක් කරනවා. අම්මෝ උඹ දැන් විද්‍යාත්මක පරීක්ෂණත් කරන්න පටන් ගත්තද? මොකද්ද ඔය කරනවා කිව්ව පර්යේෂණේ? ආ මේ හුස්ම ඉහළට ගන්නවා හුස්ම පහළට දානවා.